මානව හිමිකම් පිළිබඳව ජාත්‍යන්තරයේ අවදි කරන්නා වූ හඬක් බවටයි අද විදේශගත ශ්‍රී ලාංකිකයන් අතර ඉතාලිය යුරෝපය ප්‍රංශය ජර්මනිය සුවිස්සලන්තය ඇතුළු රටවල වෙසෙන ජනතාව ඒකරාශී වී තිබෙන අවස්ථාවක ජගත් මානව හිමිකම් කවුන්සලය ඉදිරිපිටට අද දවසේ විශේෂම සදහන් කළ යුතුයි මේ මොහොත වෙද්දී යුරෝපයේ ඇතුළු ජර්මනිය ප්‍රංශය සුවිස්සලන්තය කොරෝනා ව්‍යසනය සමග්ම යාලිත හිස ඔසවද්දී ඒ රටවල් තුල විවිධ නීති පද්ධති ගෙනෙමින් තිබෙනවා ග්‍රීන් පාස් එක තිබුණත් මම කැමතුණත් මට එන්නට බෑ ඔහු කැමතුණත් ඔහුට එන්නට බෑ ඇය කැමතුණත් ඇයට එන්නට බෑ එවැනි තත්ත්වයක් තිබෙනවා ඒ වගේ තම්පොඩි කරන නිසා ඒ සියලු බාධක ප්‍රශ්න අභියස තමයි ජනතාව අද ඒකරාශී වී තිබෙන්නේ මෙමෙ ස්ථානෙට මේ ප්‍රධානම තේමාව කාරණා බවට පත් වී තිබෙන්නේ රංජන් රාමනායක නිදහස් කරනු මේ නිදහස් කිරීමේ ප්‍රධානම වගකීම කාර්යය තිබෙන්නේ වර්තමාන ජනාධිපතිතුමාට ජනාධිපති සමාවකින් තොරව රංජන් රාමනායකට නිදහසක් දෙන්නට බෑ මක්නිසාද අධිකරණයේ තුලින් දඩුවම් කර තිබෙන නිසා නමුත් අද වෙද්දී වර්තමාන ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා විසින් මිනි මරුවන්ට දුස්සිතෙන්ට පාදරින්ට ජනාධිපති සමාව දෙමින් පාර්ලිමේන්තුවට රාජ්‍ය ආයතන තුලට ගෙන අවස්ථාවට පත් වී තිබෙනවා. නමුත් රංජන් රාමනායක යම් වචනයක අඩුපාඩුවක් තුල අධිකරණයට අපහාස කළා කියලා මේක සත්‍ය කිම්ම දේශපාලන පරිගැනීමක්. මේක දේශපාලන දඩයමක් බවට පත් කර තිබෙන නිසා අපි විදේශගත ශ්‍රමිකයෝ හැටියට රජයට බල කරනවා ජගත් මානව හිමිකම් සුරත ඉදන් අපි ජාත්‍යන්තරට ගෙන ලබනවා වර්තමාන රජය මේ කරනව දේශපාලන මගඩිය මේ දේශපාලන පාදක ක්‍රියාව හෙලා දැකීමෙන් වහා රංජන් රාමනායකට නිදහස දෙනු රංජන් රාමනායකට යලි පාර්ලිමේන්තුවට ගෙනෙවි රංජන් රාමනායකට යලි ජනතාවගේ හඬ නගන්නට ඒ අවස්ථාව දෙන්න කියන ඉල්ලීම ගෙනෙන්නයි විදේශක ශ්‍රමික පැමිණ තිබෙන නිසා මේ උද්ඝෝෂණය ඉතා දීර්ඝ වශයෙන් ගෙන යන්නේ නැතුව මා ආදරයෙන් ආයුබෝවන් ලබනවා අසල දාබරේ මහත්මයාට ප්‍රථමයෙන්ම කුමක් කරුණක් මුල් කරගෙනද මේ කටයුතු කරන්න කියා ඉතා කෙටියෙන් ආමන්ත්‍රණය කරන්න ස්තුතිය ආදරණීය ඔබ සියලු දෙනාටම අද අපි මේ ස්ථානයේ රැස්ුනේ මොකද්ද කියන එක අපි කවුරුත් අමුතුවෙන් කියන්න ඕනේ නැහැ ඒ අපේ ආදරණීය රංජන අයව එහෙම නැත්නම් ඒ දේශපාලන පාර්ලිමේන්තු මන්ත්‍රී එහෙම නැත්නම් ජනප්‍රියම නළුවෙකු වෙච්ච ඒ වගේම ඊටත් අමතරව ජන හදවත් බැඳගත්තු මානව හිතවාදියෙක් වෙච්ච ඒ ආදරණීය පුද්ගලයා වෙනුවෙන් මොකද අද එතුමා අපිට අපේ ඔබගේ අනාගතය වෙනුවෙන් මේ අනාගත දූ දරුවන් වෙනුවෙන් තමන්ගේ තිත්ත ඇත්ත කතා කරලා තමයි මේ සිර දඬුවමට ලක් වෙලා තියෙන්නේ. එතකොට ඒ සිර දඬුවම ලක් වෙච්ච ඒ රංජන් රාමනායක ඒ මානව හිතවාදියාට ඒක සිද්ධ වෙන්නට හේතුපාදක වෙච්ච කරුණු තියෙනවා. මොකද ඒ පවතින දේශපාලන ප්‍රවාහයට එතුමාගේ ඒ ක්‍රියාකලාපයන් සහ ඒ ප්‍රචණ්ඩත්වය තක්කඩි දේශපාලන මැරයොත් එක්ක කුඩු කාරයොත් එක්ක එතනෝල් කාරයොත් එක්ක ඒ තිවිච්ච වෛරය තම ඒ ඒ ඒ තිවිච්ච ඒ ඒ කුඩු කාරයන්ගේ එතනෝල් කාරයන්ගේ නීති විරෝධී වැඩ කරපු ඒ සියලු දෙනාගේ තිච්ච වෛරය තමයි අධිකරණයට අපහාස කරයි කියන නීතිමය හේතුපාදයක කරුණුකටගෙන එතුමව සිරගත කළේ. ඉතින් මේක අපි දන්නවා ඒ ඒ ඒ නීතිමය හේතුපාදකය අධිකරණයට අපහාස කිරීම යන කොහොම වුණත් මේකේ තියෙන දේශපාලන දඩයමක් දේශපාලන පරිගැණීමක් කියන එක. ඉතින් අපි මේ වෙනකොට අපි කවුරුත් දන්නවා විවිධ චෝදනා වලට ලක් වෙච්ච ඥානසාර හාමුදුරන්ව නිදහස ලබා දුන්න ජනාධිපති සභාව ලබා දුන්න. ඒ වගේම තමයි ත්‍රිපුද්ගල විනිසුරු මණ්ඩලයක් විසින් මරණීය දඬුවම් කරපු දුමින්ද සිල්ලව ඒ ඒ ජනාධිපති සභාව ලබා දීලා අද එළියට දාලා සංස්ථාවක සභාපතිකමකුත් දීලා අද බොහොම ඉහෙන් යදබෙනවා. ඉතින් රංජන් රාමනායක කියන මේ මානව හිතවාදියා සිරගත වුණේ ස්ත්‍රී දූෂණයන් කළා නෙවෙයි කුඩු වෙලාලා නෙවෙයි එතනෝල් ගෙනල්ලා නෙවෙයි එහෙම නැත්තම් නොයෙක් වෙනත් නීති විරෝධී කටයුතු වල නියැලලා නෙවෙයි අහිංසක ඔබ අපේ අනාගතේ වෙනුවෙන් පිට ඇත්ත කතා කරලා ඔව් කිව් එකම දේ තමයි මල්ලි මේ දීසු දේශපාලනය තුල මුන් ඔක්කොම යාළුවෝ අපි තනි වෙනවා කියන එක ඒ වගේම තමයි අපිත් අද තනි වෙලා
සමහර වෙලාවට රංජන් රාමනායක එක්ක කාපු බීපු එතුමා විදේශ සංචාරවලට පැමිණෙද්දී එතුමත් එක්ක එකද බෝතලේ බෙදාගෙන හදාගෙන පාවිච්චි කරපු යාළුවෝ පවා අද බොඩක් පස්සට ගෙනවා රිවර්ස් වෙනවා මොකද අපි මේ සංවිධානය කරද්දී අපිට ඒක දැනුණා ඉතින් මේ තිත්ත ඇත්ත රංජන් වෙනුවෙන් අපිත් කතා කරන්න ඕන මොකද නැත්තම් කවදාවත් අනාගතයේදී මේ රටේ හොරු තක්කඩි මැරෙයෝ එහෙම නැත්තම් දූෂිතව ඇරුණකොට සමාජයට විරුද්ධ සමාජයේ අසාධාරණ කම් වලට එරෙහි වෙන රංජන් රාමනායකලා අනාගතයේදීවත් බිහි වෙන්නේ මොකද ඒ මිනිස්සු අඩියක් පස්සට ගන්න මොකද රංජන්ට වෙච්ච දේ අපිට වුණොත් රංජන්ට එහෙමනම් අපිට කොහොම වෙයිද කියලා මිනිසුන්ගේ බයක් හිතේ ඇති වෙනවා ඒ නිසා අපිට අපිට නොයෙකුත් බාධක මැද තමයි මේ සංවිධාන කටයුතු අද සිද්ධ කරන්න සිද්ධ වුනේ මේ වෙලාවේ මම බොහොම ස්තුතිවන්ත වෙනවා මුලින්ම මේ මේ කාර්තවේදී මට බොහොම මගේ ළඟින්ම ඉඳලා මාව දහිරමත් කරලා මේ කටයුත්තට මට උර දීපු කුයිට සමරසිංහ ඒ වගේම සමන්ත චන්ද්‍රසෝම ක්‍රිෂාන්ත මදුරාවල විශේෂම මා සදාන් කළ යුතුයි ඒ අමතරව කවුද අපේ දොමින්ද හිඳුරංගල එතකොට ඒ නිසාන්ත ජයකොඩි මේ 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 අය මට දීපු ඒ සහයෝගය කවදාවත් අමතක කරන්නේ නැහැ මොකද මේ අය ඒ ඒ ඒ හැම සහයෝගයක්ම ලබා දුන්නේ කිසිදු ලාභ ප්‍රයෝජනයක් ඒ කිසිදු වරප්‍රසාදයක් බලාගෙන නෙවෙයි මොකද අපි කවුරුත් අපි හම්බ කරලා කන මිනිස්සු අපිට කාගෙන්වත් වැඩක් නැහැ අපි කිසිම දේශපාලන පක්ෂයකින් අපි හැමෝටම දේශපාලනයක් තියෙනවා මේ ශ්‍රී ලාංකික හැමෝටම හැබැයි අපි කාටවත් දේශ කවුරුවත් දේශපාලනය යැපෙන්නේ නැහැ නමුත් මේ මේ සියලු දෙනාම ආවේ ඒ මානව හිතවාදී ඒ අහිංසක චරිතය වෙනුවෙන් ඒ නිසා ඒ සියලු දෙනාටම මම මේ වෙලාවේ මේ මානව හිතවාදියා වෙනුවෙන් මේ ඉදිරිපත් වෙලා මට දීපු ඒ අපි සියලු දෙනාම ටීම් එකක් විදිහට මේ මේ කාර්යය සාර්ථක කරගන්නට ලබා දුන්නා වූ ඒ දායකත්වයට මගේ ස්තුතිය ප්‍රණාමය පුද කරනවා ඒ වගේම තමයි මේ වෙනකොට සංචරණ සීමාවන් හැබැයි මේ ගොඩක්ම සංචරණ සීමාවන් පැනවෙන්නේ මං දන්න හැටියට හෙට ඉඳලා නමුත් නොයෙකුත් කටකතාවල් ගිය නිසා මේකට ගොඩක් අය අපි ප්‍රංශයෙන් ජර්මනියෙන් ඕස්ට්‍රියා ස්විට්සර්ලන්තයේ ජිනීවා මේ අපේ නගරය තුළ ඉඳලා විශාල පිටසක් ලෑස්ති කරගන්න අපි දුන්නා නමුත් අපි දන්නවා නොයෙකුත් අපේ මං හිතන්නේ යම් යම් පුද්ගලයන්ගේ කටකතා සහ නොයෙකුත් වෙනත් ප්‍රශ්න නිසා අපිට ඒ අයගේ සහයෝගය ලබා ගන්නට ඒ අයට අපිට සහයෝගය දෙන්නට අප යම් අපහසුතාවයකට මුහුණ දෙන්න සිද්ධ වුණා. කමක් නැහැ. ඒ වගේම මම මේ වෙලාවේ ඉතාමත් ආදරණීයව මතක් කරන්න ඕන චරිතයක් තියෙනවා. ඒ තමයි අපිත් එක්ක පහුගිය කාලේ ඉඳලම දේශපාලනය වෙනුවෙන් මේ සියලු අපි කරපු පාස්තු උද්ඝෝෂණයන් ඉඳලම අපිත් එක්ක දායකත්වය දීලා අපිට සියලුම සහයෝගය ලබා දීලා අපිත් එක්ක ඇත්තවල් බැඳගෙන විශාල මෙහෙවරක් කරපු සුභාෂිනී විප්ල ටිකිරි කුමාරී සුභාෂිනී විප්ල කියන ඒ ආදරණීය සහෝදරියන් මොකද එතුමිය ඇත්තටම මේ කාර්යවේදී පවා විශාල දායකත්වයක් හා එතුමිය අද මේ වෙනකොට කොවිඩ් පොසිටිව් වෙලා කොවිඩ් ආසාදනයෙන් පෙළෙන්නේ නමුත් ඒ එතුමියගේ ඒ රෝගී තත්ත්වය මත ඉඳලම අපිට විශාල දායකත්වයක් මේ සියලු කටයුතු වෙනුවෙන් ලබා දුන්නා විශේෂයෙන්ම අද මේ අපි මේ ඉදිරිපත් කරන්න හදන පෙත්සමලා දෙන්න එතුමිය විශාල දායකත්වයක් ලබා දුන්නා ඊට අමතරව සියලුම දේ වෙනුවෙන් මේ කටයුතු වෙනුවෙන් එතුමියට කරන්න පුළුවන් සියලුම දේ ලබා දුන්නා මගේ ආදරණීය ගෞරවනීය කෘතඥතාවය මම ඇත්තටම ටිකිරි කුමාරී සුභාෂිනී වෙනුවෙන් මම මේ වෙලාවේ පුද කර සිටිනවා මොකද එහෙම නැත්තම් අපි කොහොම කියව වෙනවා ඉතින් මම අපි මේ සියලු දෙනාටම මේ අවස්ථාවේදී මේ අවස්ථාව ලබා දෙනවා අපි ආදරණීය රංජන් නාය වෙනුවෙන් මේ එතුමාගේ නිදහස වෙනුවෙන් මේ කටයුත්තට විනාඩි කිහිපයක් කතා කරන්නට ඉතින් මම මේ වෙනකොට මගේ අපේ මේ සම්පූර්ණ මේ කටයුත්ත මෙහෙම කරන්නේ අපි කොයින්ද සමරසිංහ සහෝදරයා
මම එතකොට මයික්‍රොෆෝනේ ලබා දෙනවා මේ ඉදිරි කටයුතු වෙනුවෙන් ස්තුතියි කොයිදස් හොඳයි රංජන් රාමනායක මහත්මයාට වහා විරාස ලබා දෙන්නා වූ ඊම තමයි අපි කරන්නේ මාක් නිසාද මම මුලින් සඳහන් කළා වගේ රංජන්ට අධිකරණයෙන් දඩුවම් ලබා දෙද්දී නිදහස ලබා දී යුක්කේ වර්තමාන ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට පමණයි නමුත් ගෝඨාභය රාජපක්ෂ මහත්මයා එක රටක් එක නීතියක් හදන්නට 69 ලක්ෂික බලයෙන් පත් වෙලා අද වෙද්දී දුරුසිතින්ද මිනිමරුවන්ට බාධා දෙමින්ද ජනාධිපති සමාව ලබා දෙන අවස්ථාවකට පත් වී තිබුණා රට තුල අගාධයට ගිහිලා තව බොහෝ කාරණා තියෙනවා රංජන් මුල් කරගෙන කතා කරන නිසාම රංජන්ට නිදහස ලබා දෙන්න කාන්ත හඬවදි කරන රූපිකා ඔබට ඇරුම් කරනු ලබනවා श्रीलंका वेनुएन श्रीलंका वे अपे आदरणीय कलाकारु रंजन रामनायक महात्मा वेनुएन ये वाके म अपी व नियोजन करने पार्लिमेंट तो दी अपे पार्लिमेंट मंत्री रंजन रामनायक महात्मा वेनुएन अदमे उद्घोषण है जिनीवा नुहरे मानव हिंसा कार्यालय दी अपी मेतेंद्र आवे ओहु वेनुएन युक्ति उद्देशा अपी वेनुएन हंडनागा पार्लिमेंट को तुलदी अपे रटे वेन आक्रमिकता दूषण एवगेम विशेषम खांता वक्ष वेनुएन विदेशगत जीवतेन एवगेम विदेशगत जीवतेन अनेकुत अपी वेनुएन कथा करन एकम हंड रंजन रामनायक ए निसा एवगेम ओहु अपे रट तुल तियेन दूषणय होर वांचा हेली करा इतनेदी यम किसी वाटेनेक यम किसी मात्रा करदी मनिसा ओहुवागे केने सिरगत कर देन मे वदे हिंसा मे रालेट एत्तेकम केनेक वेन्नोना हेतुव मिनी मरुओ हद वणावा नमु पन्न पामनायक वेनी युक्तियट कथा करपु अपि वेनुवे रट वेनुवे जनता वेनुवे अपे सहोदर अपे दारुओ वेनुवेन कथा करपु एम महात्मा हट मेदन वद हिंसा एतक महजनता वेनुवेन राटे साधारण इल्ला अपे हरानंद मे आपु गमनट अपु गमनट मे कुनुवे सीएम सहोदरन वडा किसुदि ए वगेम मम कौद गुलुगी मंत्री हरिने हरिन प्रणांग महात्म्या वड़ा स्तुति वंदेनवा ओहु हडक नगनवा पार्लिमेंट तुलदी रंजन रामनायक महात्म्या निदहस कर देन कियला ए वगेम मतक करन्न ओने वर्तमान आंडुव अपे रटट अद करन हिंसने विनाशय रटे दरुवंट रटे अहिंसक जनतावट करन विनाशय रटे मिनिस्सु सहागी इन्ने पेलेद्दी अद ओहुन पोरा काला रट नैति करला रट विनाश करला ओहुंगे पाउन परंपराव दिवुनुवन दिवुनुवट पत्तेमिन इदिरिला यान मोहतक अपि दिनवा विदेशगत अपे आदरणीयान अपे दिमापियान अपे सहोदरयन नैदयन दुक्किंदुन अपे रट तुल गैस पुपुरनवा बोम्ब पुपुरनवा ए वगेम दक्वट अध्यापनय नै එවැනි අකටයුතු ගොඩක් දේවල් රට තුල අද සිද්ධ වෙනවා මගේ කාලය අවසන් ගොඩක් ස්තුතියි මාත්මා ඔබට කාන්ත හඬ රූපිකා අධිකරණය